Everyone, happy Sunday. කොහොමද ඔයාලට? ඉතින් අද Sunday දවසේ හොඳින් ඉන්නවා ඇති කියලා හිතෙනවා ෆැමිලි එකත් එක්ක රිලැක්ස් එකේ. අද Sunday, දැන් Sunday especially Sunday evening වෙද්දී හෙට Monday ඉතින් ප්‍රිපෙයාර් වෙනවා කියලා හිතෙනවා වීක්ඩේස් වලට. වැඩට යන කෙනෙක් නම් ඔයා. ඉතින් මට මේ වෙලාවේ ඇත්තටම ලයිව් එකක් එන්න ඕන කියලා හිතුණා. ක්වික් ලයිව් එකක්. අද අපේ මන්ත්ලි මීටින් එකක් තියෙනවා තව ටිකකින්. ඉතින් ඊට කලින් මට හිතුණා මේ ලයිව් එක එන්න. මොකද අද තියෙන ඉවෙන්ට් එක ගැන පොඩ්ඩක් මතක් කරලා දෙන්න. ඉතින් අද අපේ තියෙනවා ස්පෙෂල් සෙෂන් එකක්. ඒ කියන්නේ ඔයා මේ බිස්නස් එක ගැන ගොඩක් කියුරියස් නම්, ඔයා මේ බිස්නස් එක එක්ස්ප්ලෝර් කරනවා නම් ගොඩක් කල් ඉඳන් මේ බිස්නස් එක ගැන, ඒ කියන්නේ ඔයා මේ අපේ ඇඩ්වර්ටයිස්මන්ට් හරි නැත්නම් පේජස් ඔයා දැකලා ඒ වුණාට ඔයාට ඇක්ෂන් එකක් ගන්න බයයි. ඔයා ගොඩාක් කල් ඉඳන් හිත හිත ඉන්න කෙනෙක් නම් මං හිතන්නේ අද තමයි හොඳම දවස කියලා. මොකද අද අපේ තියෙනවා 6 PM New Zealand time වලින් තියෙන්නේ. තව ඇත්තටම 2 hours වගේ තියෙනවා. ඉතින් ඔයාට එන්න පුළුවන් අපේ ෆ්‍රී සෙෂන් එකක් තියෙනවා 45 minutes වගේ. ඉතින් ඇවිල්ලා මේ බිස්නස් එක මොකද්ද? අපි මොනවාද මේ බිස්නස් එකේ කරන්නේ? මොනවාද ඔයාට තියෙන ටාස්ක්? ඒ වගේම අපි වැඩ කරන කම්පනි ගැන. එතකොට ඔයාට තියෙන ඕනම ක්වෙස්චන් එකක් මේ බිස්නස් එකේ ලෙජිටිමසි එක ගැන. ස්පෙෂලි මටත් ගොඩාක් තිබ්බ ඩවුට් එකක් තමයි ලෙජිටිමසි එක. ෆයිනෑන්ෂියල් ඇකවුන්ටන්ට් කෙනෙක් විදිහට ගොඩක් ඒ ගැන මං හිතුවා. මොකද අනිවාර්යෙන්ම ඒක අපේ මයින්ඩ්සෙට් එකේ තියෙන දෙයක්. ගොඩක් අයට මටත් එන එන්ක්වයරිස් තමයි මේ බිස්නස් එක තවත් එක පිරමිඩ් බිස්නස් එකක්ද? මොකද ශ්‍රී ලංකන්ස්ලාගෙන් ගොඩාක් ඒ ක්වෙස්චන් එක එනවා. ඉතින් එහෙම නැත්නම් MLM එකක්ද ඒ වගේ. මොකද දැන් මේ දවස්වල නිව්සීලන්ඩ් වලට අලුතෙන් ආපු අය ගොඩක් ඉන්නවා ලංකාවේ අය. ඉතින් ගොඩක් අයගෙන් ඒ ක්වෙස්චන් එක එන දෙයක් තමයි මේක කොහෙත්ම පිරමිඩ් බිස්නස් එකක් නෙමෙයි. මේකේ ඉන්කම් එක ජෙනරේට් වෙලා කොහොමද ඒ ඉන්කම් එක මේක මේ බිස්නස් එකේදී ඇත්තටම ටොප් ලෙවල් එකට ඉන්කම් එකක් ඔයාගෙන් යන්නේ නෑ. මොකද ඔයා සමහර පිරමිඩ් බිස්නස් ගැන ඔයා කොච්චර මහන්සි වුණත් ටොප් ලෙවල් එක තමයි බෙනිෆිට් එක ලැබෙන්නේ. ඔයා එක තැනමයි. හැබැයි මේ බිස්නස් එකේදී එහෙම එකක් නෑ. ඔයා තමයි මේ බිස්නස් එකේදී ඔයාට තමයි කමිෂන් එකක් ජෙනරේට් වෙන්නේ. ඒක තියෙනවා. ඉතින් ඒක අන්ඩර්ස්ටෑන්ඩ් කරන්න පුළුවන් ඔයාට අද මීටින් එක කන්ඩක්ට් කරන්නේ අපේ ලීඩ් කෝච්. එයා මේ බිස්නස් එකේ සක්සස්ෆුල් බිස්නස් ඕනර් කෙනෙක්. ඉතින් ඒක නිසා බිස්නස් කෝච් කෙනෙක්. ඉතින් ඔයාට ඕනම ක්වෙස්චන් එකක් අහන්න පුළුවන්. ඊට අමතරව මේ බිස්නස් එකේ ඉන්න ග්ලෝබල් බිස්නස් පාර්ට්නර්ස්ලා කොහොමද, ඒ කියන්නේ ඒගොල්ලෝ කොහොමද ඇචීව් කරේ, කොච්චර කල් ඒගොල්ලෝ ජොබ් ක්විටර්ස්ලා කොච්චර ඉන්නවද, අපේ කමියුනිටි එකේ කොච්චර මෙම්බර්ස්ලා ඉන්නවද. මොකද මේ බිස්නස් එක මං කලිනුත් කියලා ඇති මේක ග්ලෝබල් බිස්නස් එකක්, ලොකේෂන් 43ක තියෙන. ඉතින් ඔයාට ඒ තියෙන ඩවුට්ස් වලට ඔයා ස්කෙප්ටිකල් කෙනෙක් නම් ඒ ඩවුට්ස් වලට අද ආන්සර් එක තියෙනවා. 6 PM තියෙන්නේ. ඔයා තාමත් රෙජිස්ටර් වෙලා නැත්නම් මගේ වෙබ්සයිට් එක තියෙනවා www.chathualwis.com කියන වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්න. එතකොට මට පුළුවන් ඔයාට මීටින් ලින්ක් එක එවන්න. Teams meeting එකක් තියෙන්නේ. ලින්ක් එක එවන්න පුළුවන් ඔයා රෙජිස්ටර් වුණොත්. ඉතින් මං දන්නවා දැන් ඊයේත් මට ක්වෙස්චන් එකක් ආවා. ඇත්තටම එයා ලාස්ට් ඉයර් මාර්ච් වල වගේ රෙජිස්ටර් වෙච්ච කෙනෙක්. එයා ඇත්තටම මට කිව්වේ එයා මේක ගොඩක් එක්ස්ප්ලෝර් කරා. හැබැයි එයාගේ කමියුනිටි එකෙන් එයාට ලැබුණු ෆීඩ්බැක් ඒවා මේවත් එක්ක එයාට ඇක්ෂන් එක ගන්න බයේ හිටියා කියලා. ඉතින් ඔයාගේ කමියුනිටි එකෙන් හරි එහෙම එක එක්කෙනා දෙන රෙකමෙන්ඩේෂන් වලට වැඩිය ඕනම කෙනෙකුට ඕනම දෙයක් කියන්න පුළුවන්. දැන් මම මේක පටන් ගද්දිත් මට ගොඩාක් අයගෙන් එක එක දේවල්, ඒ කියන්නේ බිස්නස් එක ගැන, නමුත් පිටින් බලන කෙනෙක් මොකද්ද මේ බිස්නස් එක කියලා දන්නේ නෑ. ඒක තමන්ම එක්ස්ප්ලෝර් කරලා දැනගන්න ඕනේ. ඉතින් ඒ ඇක්ෂන් එක ඔයා ගන්න බය වෙන්න එපා. මමත් එහෙම තමයි. අපි හොඳ අපි දෙයක් අනිවාර්යෙන්ම අපි ලයිෆ් එකේ සක්සස් වෙන්න අපි දෙයක් අලුතෙන් පටන් ගද්දි අපිට හොඳ දේවල් වගේම නරක දේවල් නරක දේවලුත් අහන්න ලැබෙනවා. ඒ කියන්නේ අපි ස්ටෙප් එකක් ගද්දි අනිවාර්යෙන්ම හැමෝම කියන්නේ නෑ ඔයා මේක කරන්න කියලා. ඉතින් ඒ වගේ තමයි. ඉතින් එයත් එහෙමයි. මං එයාටත් කිව්වේ ඒකයි. එයා ඒ කාලේ පටන් ගත්තා නම් මේ වෙද්දි එයා හොඳ තැනකට ගිහිලා. මොකද මම පටන් ගත්තේ end of 2024 වල. එයා මං හිතන්නේ ෆෙබ්‍රුවරි මාර්ච් ලාස්ට් ඉයර් ඉඳන් මගේ පේජ් එක එක්ස්ප්ලෝර් කරපු කෙනෙක්. ඉතින් ඒකයි ඒ ඇක්ෂන් එක ගන්න අනිවාර්යෙන්ම.. ඕනම කෙනෙකුට ඕනම දෙයක් කියන්න පුළුවන් අද කාලේ. ඒ කියන්නේ ගොඩක් දේවල් තියෙනවානේ අද. ඉතින් මේ ඩිජිටල් බිස්නස් එක මොකද්ද කියලා හරියටම දන්නේ නෑ. බිස්නස් ගොඩක් තියෙනවා, ස්කෑම්ස් තියෙනවා, ස්පෙෂලි ශ්‍රී ලංකන්ස්ලා විදිහට අපි ගොඩාක් බයයි ඇක්ෂන් එක ගන්න. මොකද සමහර අය ඉන්නවා පිරමීඩ් බිස්නස් කරපු අය. ඒ වගේ දැන් මම එහෙමනම් ඇත්තට මේ වගේ දේවල් කරලා නෑ මගේ ලයිෆ් එකේ. ඒත් මම 20 monthsම ගත්තා මේක එක්ස්ප්ලෝර් කරන්න. මොකද ෆයිනෑන්ෂියල් ඇකවුන්ටන්ට් කෙනෙක් විදිහට මං ගොඩක් ස්කෙප්ටිකල් වුණා. මගේ හස්බන්ඩුත් ගොඩක් ස්කෙප්ටිකල් වෙලා හිටියා මේ වගේ දෙයක් ඔන්ලයින් අපි කවදාවත් ඔන්ලයින් අර්න් කරන අය දැකලා නැහැ. ඉතින් ඒක නිසා ඉතින් ඒක තමයි මගේ ලොකුම රිග්‍රෙට් වෙන පොයින්ට් එක මේ බිස්නස් එකේදී. ඉතින් ඔයාට අද මීටින් එකට එන්න ඕන නම් www.chathuralwis.com කියන මගේ වෙබ්සයිට් එකට යන්න. එහෙම නැත්තම් මට මැසේජ් එකක් දාන්න, මට පුළුවන් ඔයාට Teams link එක එවන්න. එහෙනම් have a nice evening, everyone. Bye bye.